අවසාන තැන තමයි ඉන්නේ. ඒතර එතන අවසාන කොටස් ටික අද අපි මේ ක්ලාස් එකේදී කතා කරනවා. ඊට පස්සේ අපි සාමාන්‍යයෙන් අපේ ක්ලාස් එකේ කරන්නේ භෞතික භූගෝල විද්‍යාවේ කොටසක් කියන පාඩමක් සාකච්ඡා කරලා ඊට පස්සේ මානව භූගෝල විද්‍යාවේ පාඩමක් සාකච්ඡා කරන එක. එන්න තමයි ඒක යන්නේ මාරුවේ. ඊට පස්සේ ප්‍රායෝගික කොටස වෙනම කව වෙනවානේ. දැන් මේ අපිට හිත අපේ ප්‍රායෝගික භූගෝල විද්‍යාව ක්ලාස් එක කරන්න පුළුවන් වෙයිද කියලා ෂෝ එකක් නැහැ. මම ඒක හරියටම කියන්නම්. ඒ නිසා අපි පද්ධති පාඩම අද මෙතනදී කතා කරලා ඉවර වෙලා අපේ ප්‍රායෝගික කොටසේ භූලක්ෂණ සිතියම් පටන් ගත්තානේ. අන්න ඒකේ අද පුළුවන් මට්ටමට සාකච්ඡා කරන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ප්‍රශ්නයක් නැතිව මම හිතන්නේ ඒක කරන්න පුළුවන්. එහෙමනොත් අපි ඒක කරමු. හරි. එහෙනම් අපිට අද කතා කරන්න තියෙන ළමයි මාව ඇහෙනව නේද? මම නැවත අහන්නම්. මාව ඇහෙනවද? බෝඩ් එක පේනවද? ඔව් සර්. හරි. පරිසර පද්ධතියක පදාර්ථ හොඳට අහගන්න වෙන වැඩ කරන්න එපා. පදාර්ථ ගලා යාම නැත්නම් පදාර්ථ ගලනය, පදාර්ථ ගැලීම. අපි එදා කතා කරේ අවසානයේට වාට මතක නම් මේකෙම ශක්තිය ගලණය වීම මතකද? එදා අපි කීවේ සූර්යාගෙන් ලැබෙන ශක්තිය ප්‍රාථමික නිෂ්පාදකයේවත් ශාකය, ඊට පස්සේ ශාක භක්ෂක සතා, ඊට පස්සේ පළමු මට්ටමේ මාංශ භක්ෂක සතා, ඊට පස්සේ මාංශ භක්ෂක සතාගෙන් දෙවන ද්විතීක මාංශ භක්ෂක සතා වශයෙන් ශක්තිය ගලණය වෙනවා ගන්න ආහාර මතනේ. ඒත් අපි කීවා මෙතනින් ලැබෙන ශක්තියෙන් 10%ක ප්‍රතිශතයක් තමයි මෙයාට යන්නේ. 10%ක් තමයි මෙයාට යන්නේ. 10%ක් තමයි මෙයාට යන්නේ. එහෙනම් ඉතිරි 90%ටම මොකක්ද උනේ? 90%ටම මොකක්ද උනේ? ඒතර 90ට වෙච්ච දේ කාරණා තුනක් කියවනේ. කියන්න බලන්න දැන්. ඉතිරි 90ට මොකක්ද උනේ? ශක්ති හානියක් වෙනවා කීවා. ගිය සතියේ කතා කරේ අවසානට පරිසර පද්ධතියක ශක්තිය ගලණය වීම. දැන් මට කියන්න මේ 90% මම පැහැදිලි කරා කාරණා තුනක් නිසා පරිසර පද්ධතියෙන් ඉවතට ගලාගෙන යනවා. මොකක්ද ඒ කාරණා තුන දැන් කියන්න බලන්න. මේ මොකක්ද කතන්දරේ මම කියලා දෙන එක මේ වෙලේම ඔයාලගේ ඔළුවට දාගන්න. හොඳද? එහෙම නැත්තම් මේක හරියන්නේ නැහැ සහ ඊට පස්සේ ඒකවා බලන්න ඕනේ. ආපහු ක්ලාස් එකෙන් පස්සේ. ඉතින් අද අපි කතා කරන්නේ මේ ශක්තිය ගලා යෑම මම මතක් කළේ. කොහොමද මේ පදාර්ථ කියන ඒවා ගලන්නේ නේ? දැන් ළමයි මොනවද පදාර්ථ කියන්නේ? මොන ඊළඟ ප්‍රශ්නේ? වෙන වැඩ කරනවා නම් ක්ලාස් එකේ කියන ඒවා අහන් ඉන්නේ නැත්නම් සහ ක්ලාස් එකෙන් පස්සේ වා මේ කියන එක වෙච්චර හොඳට කියලා දීලා වා නැවත ඒක මතක් කරලා දැන් මේ වෙලේම මේ ළමයි ක්ලාස් තියෙනවා වැඩ තියෙනවා ගොඩක් වැඩ තියෙනවා. මේ වැඩ හරියට මැනේජ්මන්ට් කරගෙන ඔයාගේ ප්‍රොසෙස් එක කරගෙන ඔයාගේ ටාගට් එකට යන එක තමයි ඔයා වැඩෙක් කියලා කියන්නේ. හොඳේ. ඔයා සුපිරි වැඩෙක් කියලා කියන්නේ නිකන් මේ වැඩ ගොඩ ගහගෙන හිසරදයකින් ඉන්නවා කියන එක නෙමෙයි. එහෙම පෙෂයකින් වැඩ කරනවා කියන එක නෙමෙයි. වැඩ අස්සේ ඔයා කරන වැඩේ හරියට කරන්න ඕන. ඒකයි කියන්නේ දැන් 22 අයට විශේෂයෙන්ම තව කාලයක් තියෙනවා. වෙන ක්ලාසස් ඇති. නමුත් මේ කියන දේ හොඳට අහගන්න. සහ ක්ලාස් එකෙන් පස්සේ මේ නෝට් එක මම සම්පූර්ණ නෝට් එකක් කියන මහන්සි වෙලා හදලා තියෙනවා. ඕගොල්ලෝ අරන් බලන්න වෙන ක්ලාස් එකේ දෙන වෙන ක්ලාස් එක භූපද්ධතියට දෙන නෝට් එකයි මම දුන්නු PDF එකේ නෝට් එකයි අරගෙන සංසන්දනය කරලා බලන්න කොච්චර දුරට මේ දෙක වෙනස්ද කියලා. ඔය ටීචර්ස් ගයිඩ් එකේ තියෙන මූලික පොයින්ට් ටික අරගෙන ඒවත් දාලා සහ විවිධ පොත් වලින් දාලා හදලා තියෙනවා කොහොමද?
රූප සටහන් එහෙම එක එක තැන් වලින් දාලා ඔයාලට හොයන්න බෑ ලේසියකට. ඒ නිසා මේ නෝට් බොහොම මහන්සි වෙලා හදන්නේ. බලන්න අකුරු වචන කොච්චරක් තියනවද කියලා එක කොටසක. ඒ නිසා ඒවා එහෙම මහන්සි වෙලා කරලා දෙන්නේ එහෙම මහන්සි වෙන්න කියන්නේ. මට ඇත්තටම මේ ලොකු ගාස්තුවක් හම්බ වෙන්නේ නැහනේ. දැන් මේ කාල සීමාවට මෙතන ෆ්‍රී සම්බන්ධ වෙන ලොකු පිරිසක් ඉන්නවා. ඒ නිසා ඕගොල්ලෝ මම මෙච්චර කරන දේත් ඕගොල්ලෝ හරියට මේ කරගන්න නැත්නම් ඒක තීරුමක් නැහැ. සහ ඔයාලගේ ඩේටාත් අපරාධේ. සහ ඔයාලගේ දෙමව්පියන්ගේ සල්ලිත් අපරාධේ. ඔයාලගේ වෙලාවත් අපරාධේ. ඒ නිසා මේ කියන දේ හරියට අහන්න. මේ වෙලේම ඒක මතක තියාගන්න. එහෙම නැත්නම් වැඩක් නැහැනේ. දැන් සමහරට මෙතන ඉන්න පුළුවන් ඒ වැඩේ හරියට කරගෙන මෙතන අර කියද්දි කතා කරන්න බැරි. ඒ කියන්නේ මම ප්‍රශ්නයක් අහපුවාම සාමාන්‍ය ක්ලාස් එකේ ඉන්නවනේ. ඔක්කොම ඔළුවේ තියාගෙන ආන්සර් දෙන්න පොඩ්ඩක් ලැජ්ජයි. එහෙම අයත් ඇති. නමුත් ඉතින් සාමාන්‍යයෙන් දැන් අපි අඳුරනවානේ ක්ලාස් එකේ. ඒ නිසා එහෙම ප්‍රශ්නයක් අහපුවාම ආන්සර් එකක් දෙන්න. හොඳ ඒක මතක තියාගන්න. හරි. එතකොට එහෙනම් පදාර්ථ. පදාර්ථ කියන්නේ අපි ඉගෙන ගන්නවා පුංචි කාලේ පදාර්ථයේ තැනුම් ඒකකය පරමාණුව කියලා. අහලා තියෙනවද මතකද? පරමාණු පිළිබඳ ඊට පස්සේ මේක ඉලෙක්ට්‍රෝන ප්ලූටෝන කියලා බෙදෙනවානේ. එහෙම බෙදෙනවා. එච්චර ඕන නෑ. ඒක ෆිසික්ස් සයන්ස් පැත්තට යන්නේ. මේ කෙමිස්ට්‍රි පැත්තටනේ. දැන් මෙතන පදාර්ථ කියන්නේ සරලව හිතන්න මූලද්‍රව්‍ය. මූලද්‍රව්‍ය. sorry. එතකොට මූලද්‍රව්‍ය කියන්නේ ළමයා මේ අපේ මේ ශරීර මේ කොටස් ශරීර හැදිලා තියෙන ඒවා ශාක සහ සත්ව මේ ද්‍රව්‍ය හැදිලා තියෙන්නේ මේ මූලද්‍රව්‍යයෙන් මේ හැම දෙයක්ම දැන් අපි ගත්තොත් එහෙම මේ ස්වභාවික හේවා කෘතිම වේවා මේ සියල්ලටම මූලික වෙන්නේ මූලද්‍රව්‍ය. ඒක හැදෙන්න පදනම සකස් කරන්නේ මූලද්‍රව්‍ය. ඉතින් සරලව කිව්වොත් පදාර්ථ කියන්නේ අන්න ඒවට. පදාර්ථයවත් මූලද්‍රව්‍ය. හොඳද? එතකොට අපි දන්නවා මූලද්‍රව්‍ය ආවර්තික වගුවක් තියෙනවා නේ. අපි මේ O level පන්තියේ පාඩම් කරන්නේ හයිඩ්‍රජන්, හීලියම්, ලිතියම්, බෙරිලියම් කියලා අර මොකද්ද මේ ඉදාසන මට මතකයි. ඒකට කවියක් තියෙනවා නේ සින්දුවක් ආවර්තික වගුව මතක තියාගන්න. ඕගොල්ලෝ පාඩම් කරාද එහෙම? මට දැන් නම් මතක නෑ ඒක. එන ගේමක් දෙන්න ඕනේ ඔක මතක තියාගන්න. ඉතින් අර මේ කවිය සින්දුව මතක තියාගත්තාම ඔක එච්චර දෙයක් නෑ. මේ ඉතින් කොහොම හරි මේ පදාර්ථ හේවත් මූලද්‍රව්‍ය වලින් තමයි මේ පරිසර පද්ධතියක් ක්‍රියාත්මක වෙන්නේ. දැන් පරිසර පද්ධතියකට මූලික වශයෙන් ක්‍රියාත්මක වෙන්න අවශ්‍ය වෙනවානේ ශක්තිය. දැන් මේක අපි කතා කරලා තියෙන්නේ. ඕනම පද්ධතියක් ක්‍රියාත්මක වෙන්න ශක්තිය සහ පදාර්ථෝ. ඒතර ශක්තිය දෙන්නේ සූර්යයා. ඒතර සූර්යයා දෙන ශක්තිය කොහොමද ගලන්නේ කියලා අපි ගිය සතියේ වෙනම කතා කරා. එතකොට මේ ශක්තිය දෙන ඒවා ගබඩා වෙන්නේ ළමයි පදාර්ථවල. දැන් අපි ගන්න ආහාර කියන්නේ අපි කියන්නේ කාබෝහයිඩ්‍රේට්, ප්‍රෝටීන, khනිජ ලවණ, විටමින්. මේවා මොනවද? මේවා පදාර්ථ. ඒ කියන්නේ මොනවා හරි ද්‍රව්‍ය. මූලද්‍රව්‍ය වලින් එකට හැදිච්ච ඒවා. ඒතර ඒවා යම් කිසි ක්‍රියාවලියක් වඩා අපි ආහාරට ගන්නවානේ. අපි ආහාරට ගන්නවා බත් කනවා, පාන් කනවා. ඊට පස්සේ පළතුරු කනවා, වෙන සලාද කොළ කනවා, තනකොළ කනවා. තනකොළ කනවද? අපි තනකොළ කන්නේ නැහැ. තනකොළ කන්නේ සත්තුනේ නේ. මේ තනකොළ කන කට්ටියත් ඇති. ඒ සත්තු. එතකොට මේ කොහොම හරි ඒවා පදාර්ථ. ඒවා මේ යම්කිසි ක්‍රියාවලියක් මගින් අපි මේ දැන් ශරීරය ඇතුලේ අපි කියන්නේ ආහාර ජීර්ණය. ඒතකොට ජීර්ණයෙන් තමයි පදාර්ථ ජීර්ණය වීමෙන් තමයි ශක්තිය කියන එක නිපද වෙන්නේ. දැන් අපි ගන්න ආහාර ජීර්ණය වීම අපිට මේ ක්‍රියාත්මක වෙන්න, ඇවිදින්න, දුවන්න, පයින්න, නටන්න, ගයන්න, එන්න අපේ මල්ලි, එන්න මගේ නංගි කියලා අර සින්දුවක් තියෙන්නේ. ඒක නෙමෙයි. මේ ඒතර එහෙම ශක්තිය හම්බෙන්නේ පදාර්ථවල. ඒක එක ආහාර වශයෙන්. ඒ වගේම දැන් අපේ තියෙන මේ පටක, අස්ථි, ගස්වල කොළ මේවා පදාර්ථ වලට තමයි අයිති. එහෙනම් ඕගොල්ලන්ට මතක නම්
අපි ඉගෙන ගත්තා පද්ධතියක ලක්ෂණ කියද්දී අපි කීවා පද්ධතියක් තුල පදාර්ථ කියන්නේ වස්තුන් නිර්මාණය වෙලා තියෙන්නේ පදාර්ථ වලින්. මෙන්න මේ පදාර්ථ පරිසර පද්ධති අතර හිස්තැනක් ආකාරයට ගලණය වේ. දැන් හිස්තැනට මොකක්ද දෙන්නේ? දැන් අපි කතා කරා පරිසර පද්ධතියක ශක්තිය ගලන්නේ ශක්තිය ගලනවා කියන්නේ හුවමාරු වෙනවා. චක්‍රීයද ළමයි? චක්‍රියාකාරයටද ගලන්නේ? චක්‍රීයද නැත්නම් චක්‍රීය නෝද? චක්‍රීය විදිහට නෙවෙයි. කියන්නේ අපි කිව්වේ අර මේ 10% ගිහිලා හරි 90 ගිහිලා හරි ඒ ශක්තිය පරිසර පද්ධතියෙන් එළියට ගලන්නේ. ඒතර ඒක අර කම්බයින් වෙන්නේ නැහැ. ශක්තියක් වෙන්නේ නැහැ. චක්‍රයක් වෙන්නේ නැහැ. එහෙනම් පරිසර පද්ධතියක ශක්තිය ගලන්නේ චක්‍රීය නොවන ආකාරයකට. එහෙනම් ඊළඟට ඉගෙන ගත්ත මතකයි පරිසර පද්ධතියක තියෙන පදාර්ථ ගලනවා ඊට ප්‍රතිවිරුද්ධව චක්‍රීය ආකාරයකට ගලන. එහෙනම් දැන් ඒක එහෙම කීවට ඕක තේරුනේ නැහැ. දැන් එහෙනම් ඕක කොහොමද වෙන්නේ? කොහොමද වෙන්නේ කියලා අපිට බලන්න වෙනවා. අපිට බලන්න වෙනවා ඔය වැඩේ කොහොමද වෙන්නේ කියලා. දැන් මේ බලන්න මෙන්න මේක. දැන් ළමයා පද්ධතියක. ඒ කියන්නේ පෘථුවියේ මේ භෞම පද්ධතියේ මේ අපි ජීවත් වෙන පරිසරයේ ප්‍රධාන කාරකයක් තමයි පැවැත්ම තහවුරු කරන්න මූලික වන ශාක. ඉතින් අපි දන්නවා ශාක කියන්නේ ප්‍රාථමික නිෂ්පාදකයින් ස්වභාවිකයි. ඒතර ශාකවලට විතරයි හැකියාව තියෙන්නේ තමා විසින්ම සූර්ය ශක්තිය අරගෙන යම්කිසි දෙයක් නිෂ්පාදනය කරන්න. මොකක්ද දෙය? පදාර්ථ. පදාර්ථ කියන්නේ ආහාර. මෙයාලා ගෙඩි හදනවා, කොළ හදනවා, අල වවනවා, ඊට පස්සේ පාන් හදනවා, බනිස් හදනවා, කෙසෙල් ගෙඩි හදනවා. පාන් බනිස් හදනවද? පාන් බනිස් හදන්නත් අවශ්‍ය පිටි ටික ගන්න ශාකවල. කොහෙන් හරි ඔයා මං එදත් කියනවා ඔයා දැන් රැට කන කෑමේ මොකක් තිබ්බත් ඒකේ පිටිපස්සේ ඉන්නේ ශාකය. ශාකවල තියෙන ශක්තිය තමයි ඒවට එන්නේ. ශාකයට ශක්තිය එන්නේ කොහෙද? සූර්යාගේ. ඒකනේ පරිසර පද්ධතියක මූලික ශක්ති ප්‍රභවයේ සූර්යා කියන්නේ අපි. සූර්යා තමයි මේ සියල්ලට බලපාන්නේ නේ. එහෙනම් ශාක එහෙනම් ශාක ශක්තිය මගින් ආහාර නිෂ්පාදනය කරනවා. අන්න පදාර්ථ. එහෙනම් ශාක ආහාරයට ගන්නවා කවුද? ශාක භක්ෂක සතුන්. ශාක භක්ෂක සතුන් අපි කියනවා ප්‍රාථමික පාරිභෝජිකයෝ. එයාලා හැම වෙලේම ශාක භක්ෂක සත්තු. හරි? ශාක භක්ෂක සතාව ආහාරයට ගන්නවා කවුද? මාංශ භක්ෂක සත්තු. මාංශ භක්ෂක සත්තු. හරි? එතකොට මයාලව මෙතෙන්න ගිහින් සම්බන්ධ වෙනවා කාටද? වියෝජකයින්ට. මෙහෙම අඳින්නම්කෝ. වියෝජකයෝ. හොඳයි. කවුද ළමයි වියෝජකයෝ කියන්නේ? වියෝජකයෝ කියන්නේ ශුද්‍ර ජීවීන්. ඒ කියන්නේ ඇත්තටම කිව්ව ෆංගි නැත්තම් දිලීර. දිලීර සහ මේ ඔය මේ ෆංගි වර්ග. බැක්ටීරියා සහ දිලීර. බැක්ටීරියා සහ දිලීර. එතකොට මේ ඒ කට්ටිය තමයි මේ ශාක භක්ෂක සතුන් සහ මාංශ භක්ෂක සතුන් මත ක්‍රියා කරලා ශාක මතත් ක්‍රියා කරනවා. හොඳයි. ඒ නිසා මෙයා මෙතෙන්ද සම්බන්ධ වෙනවා. ක්‍රියා කරලා මේ සංකීර්ණ පදාර්ථ අපි කියන්නේ කාබනික කොටස් මෙන්න මේවා සරල බවට විදහෙලනවා. සරල බවට විදහෙල්ලා යා හදනවා පස. පසට එක් කරන්නේ අන්න ඒ දේවල්. පසට එක් කරන්නේ අන්න ඒ දේවල්. හොඳද? එතකොට පසෙන් තමයි ශාකවලට නැවත මුල් මගින් මේ ශක්තිය අරගෙන නැවත ප්‍රභා සංශ්ලේෂණය මගින් අනිත් සාධක ටිකක් එකතු කරගෙන මෙන්න මේ
ආහාර නැවත නිෂ්පාදනය කරා. එතකොට නැවත ශාක විසින් නිෂ්පාදනය කරන පදාර්ථයවත් ආහාර ශාක භක්ෂක සතුන් ආහාර ගන්නවා. ශාක භක්ෂක සතුන්ගේ ගොදුරු වෙනවා මාංශ භක්ෂක සතුන්ගේ ගොදුරු වෙනවා ශාක භක්ෂක සතා. එතකොට අන්න පදාර්ථ මෙන්න මෙතෙන් ආවා. මෙතනින් මේගොල්ලෝ වියෝජනය කරනවා මරුණට පස්සේ වියෝජකීන් ඒවා ශුද්‍ර ජීවීන්. ශාකත් මේ පැත්තෙන් සම්බන්ධ වෙනවා. ඊට පස්සේ වියෝජකීන් සරල ද්‍රව්‍ය බවට විදහෙරන පදාර්ථ පසට එකතු වෙනවා. පසේ තියෙන මේ මූලද්‍රව්‍ය පදාර්ථ ශාක විසින් නැවත මූල මණ්ඩලය මගින් අවශෝෂණය කරගෙන නැවතත් මේ සමන්ගේ චක්‍රය ක්‍රියාත්මක කරනවා. එහෙනම් මට කියන්න දැන් මේක චක්‍රීයයිද නැද්ද? චක්‍රීය වැඩක්ද නැද්ද මේක? චක්‍රීයයි. චක්‍රීයයි. එහෙනම් අන්න ඒකයි කිව්වේ පරිසර පද්ධතියක පදාර්ථ ගලන්නේ චක්‍රීය ආකාරයකට. හැබැයි එදා ගලපු මොනවද මේ ශක්තිය චක්‍රීය විදිහට නෙමෙයි ගැලුවේ. ඒක සම්පූර්ණ උන්නේ නෑ වටේ. එයා එළියට ගැලුවානේ. අපි කිව්වේ ඇඳලා පෙන්නුවේ පරිසර පද්ධතියෙන් එළියට යනවා. ඒතර ඒකයි කිව්වේ ශක්තිය ගලන්නේ චක්‍රීය විදිහට නෙමෙයි. පදාර්ථ ගලන්නේ චක්‍රීය විදිහට. එහෙනම් මම ඔයාලට දීලා තියෙන ටියුට් එකේ නෝට් එකේ බොක්ස් එකක් ඇති පරිසර පද්ධතියක පදාර්ථ ගලා යාම කියලා අන්න එතන මෙන්න මේ රූප සටහන අඳින්න. රූපේ පේනවද පැහැදිලිව ඔක්කොම ටික? සේරම පේනවද? ශාක, ශාක භක්ෂක, මාංශ භක්ෂක සත්තු, යෝජකීන් මේක මෙතෙන්න නැවත සම්බන්ධ වෙනවා. මේ ඊහිස් හරියට අඳින්න. ඊහිස හරියට දාන්න. ඊට පස්සේ පසෙන් ශාක වලට නැවත ලැබෙනවා. පේනවද මේක? කියන්න බලන්න. පේනවා නම් උතන ඇද ගන්න ඕක. මොන භක්ෂක සතෙක්ද කියලා අහනවා ඉත්තෑවනේ. ඌ මං හිතන්නේ සර්ව භක්ෂක ඉත්තෑව. ඌ වේයෝ එහෙමත් කනවනේ නේ. දැකලා තියනවද? එතකොට ඔන්න ඔය කතන්දරේ තමයි වෙන්නේ. මොකක්ද පරිසර පද්ධතියක පදාර්ථ ගැලීමේදී. දැන් මෙතන තියෙනවා චක්‍ර ටිකක්. මේ තියෙන්නේ කාබන් චක්‍රය. දැන් මේක ලොකුවට අපේ සිලබස් එක තුල නෑ. නමුත් මම මේක දැම්මේ ඔයගොල්ලෝ කියවලා ඒ අවබෝධය ගන්න ඕන නිසා. මේක සිලබස් එකේ නැතත් මේ MCQ වලදී සමහර තැන්වල ජෛව භූ රසායනික චක්‍ර ගැන එහෙම ප්‍රශ්න කිටි ප්‍රශ්න වලට දකින්න ලැබිලා ඇති. ඒතර මේක මම ලොකුවට විස්තරයක් කරන්න යන්නේ කියවලා ඒ තේරුම ගන්න. දැන් මෙතන කියන්නේ කාබන් චක්‍රය. දැන් කාබන් කියන්නේ පදාර්ථයක් මූලද්‍රව්‍යයක්. ඒ නිසා තමයි මේ ගැලීම චක්‍රයක් වුනේ. ඒකනේ කාබන් චක්‍රය කියන්නේ. ඊට පස්සේ ජල චක්‍රය කියන්නේ ජලය කියන්නේ යම්කිසි මූලද්‍රව්‍ය ටිකක් එකතු වෙලා හැදිච්ච පදාර්ථයක්. ඒතර අන්න චක්‍රයක්. ඒක ගැලීමක් තියෙනවා. ඉතින් මෙතන විශේෂයෙන්ම මේ කාබන් තමයි මූලික වෙන්නේ. ඒ පරිසර පද්ධතියක මේ ද්‍රව්‍ය නිපදවීමට සහ අනිත් අතට මේ කාබන් ප්‍රතිශතය වැඩි වුණොත් එහෙම අපි දන්නවා ඒකත් ගැටලුකාරී තත්වයකට පත් වෙනවා කියලානේ. ගැටලුවක් බවට පත් වෙනවා කාබන් වැඩිවීම මගින්. ඒතර ඒක අර ස්වභාවිකව නියතව පවත්වා ගැනීම තමයි ඇත්තටම අවශ්‍ය වෙන්නේ. දැන් ඒතර ඒක ඇතුලේ තියෙනවා තව මේ පාංශු කාබන් චක්‍රය, භූ ගර්භාශ්‍රිත කාබන් චක්‍රය, සාගරික කාබන් චක්‍රය, මානව පරිසර කාබන් චක්‍රය. ඒතර ඒ ටික හොඳට කියවන්න. ඒක ලොකු මේ දෙයක් නෑ එතන. නමුත් ඒ පොඩි වචනේ වුණත් ඔයගොල්ලෝ කියවලා ඒකයි මෙතන දීලා තියෙන්නේ. ඒ අවබෝධය ගන්න. මූලික වශයෙන් ඔය පරිසර පද්ධතියක පදාර්ථ ගැලීම කියන එක වාගේ මතකෙට දාගන්න. එතන මෙතන මේ පෙන්නලා තියෙන්නේ කාබන් චක්‍රයේ සරල ආකෘතියක්. සාගරය ආශ්‍රයෙන් ගොඩබිම ආශ්‍රයෙන්. ඇත්තටම කාබන් කියන ඒවා කොහොමද නිපද වෙන්නේ සහ ඒවා පරිසරයෙන් අර වැඩිපුර එකතු වීම සහ ඒකේ අර චක්‍රීය ක්‍රියාවලියක් තියෙනවා. ඒක තමයි මෙතන පැහැදිලි කරන්නේ. හොඳද? ඊට පස්සේ මේ ජෛව භූ රසායනික චක්‍ර කියලා වර්ගයක් තියෙනවනේ. ඒතර ඉහත ඔය අපි කියපු මේ ජලය, පාෂාණ අංශු, මේ පෝෂක කොටස් වැනි ද්‍රව්‍ය ඒවා අර මේ ලක්ෂණ මත පදනම්ව යම්කිසි මූලද්‍රව්‍ය ගැලීමක් රටාවක් තියෙනවා. අනේ ඒ අසුරින් තමයි මේ සමස්තයක් අපි අරගෙන මේ සමස්තයම මේ ජලය ඊට පස්සේ කාබන් ඔය කියපු කතන්දරේ පෝෂ්‍ය පදාර්ථ පාෂාණ
මේවා සියල්ල ජෛව භූ රසායනික චක්‍ර වලට තමයි සම්බන්ධ වෙන්නේ. ඒතර රසායනික මූලද්‍රව්‍ය වශයෙන් මේ කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, ඊට පස්සේ නයිට්‍රජන්, ෆොස්ෆරස්, සල්ෆර් වගේ දේවල් අපිට පෙන්වලා දෙන්න පුළුවන්. හොඳේ ඒක කියව ගන්න. ඒකේ ලොකු පැහැදිලි කිරීමක් එතන තියෙනවා. මම මෙතන ඒක ලොකුවට පැහැදිලි කරන්නේ නැහැ. මොකද ඒක අපේ සිලබස් එක තුල ලොකුවට පැහැදිලි කරන පොයින්ට් එකක් නොවන නිසා. කොහොම හරි ඊළඟට අපි එනවා නැවත මේ වැදගත් තැනකට. නැවත වැදගත් තැනකට මම ඔයගොල්ලෝ අරන් එනවා. කක්ද තැන මේ මෙන්න මේක. මොකක්ද ළමයි? පරිසර පතන ශීඝ්‍රතාවය. සෝරි. ඒක නෙමෙයි. ඒක අපි කතා කරානේ. මේ පාඩමේ අවසානයේ දැන් අපි මේ පාඩමෙන් ඇත්තටම දැන් මේ පාඩම ඇයි ඉස්සරෝම භෞතික එකේ මුලට දාලා තියෙන්නේ? එකක් තමයි මේ පරිසරය ගැන අධ්‍යයනය කරන එකනේ භූගෝල විද්‍යාවේ මූලික ફોකස් එක අරමුණ. එතකොට මූලික වශයෙන් මේ සංකල්පනාත්මකව පරිසරය පිළිබඳව අවබෝධය ශිෂ්‍යයාට ලබා දෙන්නේ. එතකොට ඒක අවබෝධය අරගෙන දැන් මේ පරිසර පද්ධති කියන්නේ අපි කතා කරන භෞම පද්ධතිය ඇතුළේනේ ඔය අපි කියන උපපද්ධති හතර ජලය ඊට පස්සේ වායුව ජෛව ජීවීන් සහ පාෂාණ පස. ඒතර මේක ඇතුලේ තමයි අපි කතා කරන සියල්ල වෙන්නේ භූගෝල විද්‍යාව විෂය. يعني මේ පාඩමෙන් මේ කතා කරන්නේ පෘථුවිය ගැන. ඒතර පෘථුවිය ගැන මූලික අවබෝධය ලබා දීලා තමයි වැඩේට බහින්නේ. ඒතර ඒකත් එක්ක අනිත් එක තමයි මේ පාඩමෙන් අපේක්ෂා කරනවා පරිසරයට ආදරය කරන මේකේ වටිනාකම මේ වැදගත්කම අවබෝධ කරගත්තු පිරිසක් බිහි කරලා භූගෝල විද්‍යාව කියන විෂයේ මේට කෙරේ ආශාවක් ඇති කරන්න. එහෙම නැත්නම් මේ පාඩම අගට දාන්න තිබ්බනේ. එහෙම දාලා වැඩක් නැහැ. හරිද? ඒ වගේ අරමුණු කිහිපයක් තියෙනවා. ඉතින් අපි ගත්තාම මේ පාඩමේ අවසානයේ කරා අපි යද්දී තාම වැදගත් තවත් පොයින්ට් එකක් තමයි මෙන්න මේ කියනවා පාරිසරික තුලිතතාවය. නැත්තම් ඔයගොල්ලෝ ඉගෙනගෙන ඇති පාරිසරික තුලිත බව, පරිසර තුලනය, පරිසර සන්තුලනය, පරිසර විද්‍යාත්මක තුලනය. තර මේ වගේ හැමතැනම පාවිච්චි වෙනවා ඕකනේ. නැත්තම් සමතුලිතතාව කියන්නේ අපි අන්න වචනේ. පාරිසරික සමතුලිතතාවය. සමතුලිතතාවය. එතකොට දැන් මේකෙත් ගන්න වචනේ පරිසමාප්ත අර්ථය. වචනේ පරිසමාප්ත අර්ථය දැන් පාරිසරික කියන වචනයෙන් කියන්නේ පරිසරය. පරිසරයනේ. දැන් තුලිත කියන්නේ මොකක්ද? දැන් අපි ඉගෙන ගන්නවා O level වලට අපිට නම් තිබ්බා තුලිත සමීකරණය. ප්‍රභා සංශ්ලේෂණය කරන අපි ඉගෙන ගන්න සමීකරණය තුලිත කරනවා. ඒ කියන්නේ මේ ඒකත් තුලිත කරනවා. ඒ වගේම ගණන් වලත් තියෙනවා තුලිත සමීකරණ. තියෙනවනේ. එතකොට තුලනය නැත්තම් තුලනය තුලිතය තුලාව තරාදිය මේ එක වචන. තුලනය තුලිත බව තුලාව කියන්නේ තරාදියට ළමයානේ. තුලාව කියන්නේ තරාදියට නේද? තරාදිය. ඉතින් එතකොට මොකක්ද මේ සියල්ලෙන් අපේක්ෂා කරන්නේ? පරිසරයේ තුලනයක් ඇති කිරීම නැත්නම් සමතුලිත බවක් ඇති කිරීම. තුලිත. ඒ කියන්නේ හැම දෙයක්ම සමාන. ඒ කියන්නේ ඒකේ තියෙන්න ඕන ප්‍රමාණය ඇති කිරීමනේ. අපි කිව්වොත් අපි ගමු තුලාව තරාදිය. තරාදියක අපි බඩු ගිරද්දී සෝරි මේව නෙමෙයි තරාදිය නේ. දැන් නම් ඔක්කොම තියෙන ඉලෙක්ට්‍රොනික ඒවානේ. ඉස්සර අපි පොඩි කාලේ ළමයි පොල් කටු එකතු කරලා මෙහෙම නූල් බැඳලා හදනවා. පොල් කටු තුනක් එකතු කරලා ඔහොම දාලා මේ පැත්තෙත් දාලා තරාදියක්. පොල් කටු තුනක් දාන්නේ නැහැ. මම එකයි දාන්නේ. මේ පැත්තේ නූල් තුනක් දාලා මෙහෙම හදලා අර කුරුම් බැට්ටි එකතු කරගෙන එනවා. කොට්ටම් බහුලනවානේ. කාලා තියෙනවද කොට්ටම් බා?
කුට්ටම් බහුලගෙන ඇවිල්ලා මේ කිරනවා. ඉතින් එහෙමයි ඉස්සර පුංචි කාලේ. දැන් ඉතින් ඕවා නැහැනේ. දැන් ඉන්න ළමයින්ට එළියටවත් බහින්න විදියකුත් නැහැ. ඒකට බහින්නෙත් නැහැ. ෆෝන් එක අතේ තියාගෙන ඉන්නවා. මේ ඉතින් එතකොට මොකක්ද මේ සමතුලිත බව කියලා කියන්නේ? අපි ගමු පාරිසරික තුලිතතාවය. පාරිසරික තුලිතතාවය කියලා කියන්න පුළුවන්, නැත්නම් සමතුලිත බව කියන්න පුළුවන්, සමතුලිතතාවය කියන්න පුළුවන්, පරිසර විද්‍යාත්මක තුලනය කියලා කියනවා. ඒ කියන්නේ මේ පරිසරයේ තියෙන්න ඕන ස්වභාවික తত্ত্বය. දැන් මේ පරිසරය ගත්තහම අපි ඉගෙන ගන්නේ වායු සංයුතිය කියන එකේ වායුගෝලයේ ස්වභාවිකව තිබිය යුතු වායු සංයුතියක් තියෙනවා. ඒ කාබන් ඩයොක්සයිඩ් නියත ප්‍රතිශතයේ ඉක්මවලා යනවා මිනිස්සු කරන වැඩ නිසා. අන්න එතකොට තුලනය අසන්තුලිත වෙනවා. තුලනය බිඳ වැටෙනවා. දැන් ඔක්සිජන් ප්‍රමාණයක් තියෙන්න ඕන නම් ඒ ඔක්සිජන් ප්‍රමාණය තිබිය යුතුයි. ඒ ප්‍රතිශතය අඩු වෙච්ච ගමන් අන්න ජීවීන්ට හුස්ම ගැනීමේ අපහසුතා ප්‍රශ්න ඇති වෙනවා. ඒ වගේම කාබන් ප්‍රතිශතය ඉක්මවලා ගියපුවාම වායුව දූෂණය වෙනවා. විවිධ පාරිසරික විපර්යාස ඇති වෙනවා. අන්න ඒකයි පරිසර තුලිතතාවය කියලා කියන්නේ. ඒ කියන්නේ ළමයි හොඳට මතක තියාගන්න මේ ස්වභාවික පරිසරයේ ජෛව තේරවද මම ලියන එක? මම ලියන එක පේනවද? පේනවා සර්. මෙන්න මේ තුන්ගොල්ලෝ එකට සම්බන්ධ වෙලා ක්‍රියාත්මක වෙනවා හැම වෙලේම. කියන්නේ ජෛව සංරචක සහ ජෛව සංරචක අතරත් අජෛව සංරචක සහ අජෛව සංරචක අතරත් ජෛව සංරචක සහ අජෛව සංරචක අතරත් එකිනෙකට අන්‍යෝන්‍ය මොකක්ද ඒ වචනේ? අන්‍යෝන්‍යනේ එකිනෙකා අතර පවතින දැඩි සම්බන්ධතාවයක් තියෙනවා. දැඩි සම්බන්ධතාවයක් තියෙනවා. දැන් හිතන්න මොකක්ද මීමැස්සා ඔයගොල්ලෝ දැකලා තියෙනවද මීමැස්සෝ? මීමැස්සෝ මොකද කරන්නේ? මීමැස්සා පැණි උරමි මම ළමයෝ ඔබ නොවෙමි. එහෙම පොඩි කාලේ ඉගෙන ගත්තනේ මොකද්ද මේ? රෝසමලේ නටුවේ කටු. ඒකේ ඉන්නේ සමනලයානේ මීමැස්සා නෙමෙයි. කොහොම හරි මීමැස්සෝ ඇයි පරිසරයට වටින්නේ? ඔන්න ප්‍රශ්නයක් අහනවා. කියන්න බලන්න. මීමැස්සා කියන සතා ඇයි පරිසර පද්ධතියකට අවශ්‍ය වෙන ජීවියෙක්? අත්‍යවශ්‍ය ජීවියෙක්. ඔයගොල්ලෝ අහලා ඇති සමහර විට මීමැස්සා නැති වුණු දවසක පෘථුවියේ ජීවය තියෙන්නේ අවුරුදු 4ක් වගේ කාලයක් කියලා. එහෙම මම දැකලා තියෙනවා කට්ටිය කතා කරන. එහෙනම් ඊතරම් ඇයි මීමැස්සා පරිසර පද්ධතියකට වටින ජීවියෙක් වෙන්නේ? කියන්න බලන්න. දන්න කෙනෙක්? ආලමයි නිකන් හිතලා කියන්න ඔය ඉතර දෙයක් නෑනේ. මීමැස්සා දැකලා තියෙනවද? මීපැණි කාලා තියෙනවද? මීවල දැකලා තියෙනවද? පරිසර පද්ධතියේ තියෙන ඔව් පරිසර පද්ධතිය තියෙන කියන්න අයිඩියා එකක් නැද්ද? පරිසර පද්ධතියේ තියෙන ඉන්දුනිල් කියන උත්තරයක් හැබැයි ඇහෙන්නේ නැහැ. ශාකයක්ම ඔව් හැම ශාකයකම අගනේ වචනයක් ඇහුණා මට පරාගණයනේ. පරාගණය. අන්න හරි. පරාගණය. දැන් මං අහනවා පරාගණය කියන්නේ මොකක්ද? ඒකට උත්තරයක් දෙන්න. මොකද්ද පරාගණය කියන්නේ? වෙනම සයන්ස් එකක් තියෙනවා පරාග විද්‍යාව.
තව තියෙනවා පෞරාණික පරාග විද්‍යාව. පොසිල අස්සේ තියෙනවා පුංචි පුංචි පරාග. ඉස්සර තිබු ශාකවල පරාග. මොනවද ළමයි පරාගණය කියන්නේ? මං කාලේ ගන්නෑ මේ කට්ටි කියන්නේ නැති නිසා මම කියන්නද? ඔයාලා කියන්නේ නැහැ නේ කතා කරන්නේ. මාව ඇහෙන්නෙත් නැද්ද? මාව ඇහෙන්නේ නැද්ද? ළමයි එහෙනම් කතා කරන්නකෝ මේ මීයන්ස දන්නවා කියලාත් කියන්නකෝ දැකලා තියෙනවත් කියලා. මීපැණි කාලා තියෙනවත් කියලා කියන්නකෝ. ඕනම කාලයක් නරක වෙන්නේ නැතිව තියාගන්න පුළුවන් එකම ආහාරය මොකක්ද? මොකක්ද? මීපැණි. එක මීමැස්සෙක් තමන්ගේ ජීවිත කාලය තුල මෙච්චර දෙයක් කරලා නිපදවන්නේ මීපැණි. තේ හැඳි එකමාරක් වගේ. හිතලා තියෙනවා. එතකොට මීමැස්සෙක් මීපැණි එකමාර හොයන්න තමන්ගේ ජීවන කාලය තුල සාමාන්‍යයෙන් සැතපුම් 12000ක් විතර තටු ගහන්න ඕන. තියාගන්න ඕන. දැනන් හිටියද? එතකොට මීමැස්සෝ ඉබේ එකඳු මීමැස්සෙක් වවත් මේවත් තමන්ගේ ජනපදයේ ඇතුලේ මැරෙන්නේ නැහැ. එයාගේ කාලේ ඉවර වුණා කියලා එයා දැනගත්තාම එයාගේ ඩියුටි එක ඉවර කරලා ළමයා ජනපදයෙන් එළියට එනවා එයා. ජනපදයෙන් එළියට ඇවිල්ලා එයා මැරෙන්නේ. ඇයි? එයාගේ සිරුර ජනපදයේ කොලනිය ඇතුලේ තැම්පත් වෙලා ඒකට හානි වෙයි කියලා. ඒක එතකොට එයා හිතලා කරන දෙයක් නෙමෙයි ස්වභාවිකව. ඒක සිද්ධ වෙන ක්‍රියාවලියක්. මම දන්නේ නැහැ හිතලා කරනවද කියලා. ඒක අහන්න වෙන්නේ මීමැස්සගෙන් තමයි. කෝල්ලයක් දීලා අහන්න නම්බර් එක තියෙනවා. හොඳේ? හරි. එතකොට මම මීමැස්ස ගැන මතක් කරේ ළමයි. අපි ගන්න ආහාර දැන් කියවනේ පරිසර පද්ධතියක් පැවැත්මට ප්‍රධාන වශයෙන් අවශ්‍ය වෙන්නේ ආහාර. ඒතර ආහාර නිෂ්පාදනය කරන්නේ ශාක. ශාක ආහාර නිෂ්පාදනය කරන්නේ මල් පිපිලානේ. ඒ කියන්නේ පුෂ්ප මත තියෙන පරාග. මේ පරාගණය වෙනවා කියන්නේ ඒකනේ නේ. ඒතර පරාගණය කියන එකෙන් ස්වභාවික එකෙන් 70%ක් කරන්නේ මීමැස්සෝ. පෘථුවියේ 70%ක් පරාගණයට දායක වෙන්නේ මීමැස්සෝ. ඒතර ඉතිරි 30 ස්වභාවික පරාගණ ක්‍රම වගින් වෙනවා. මිනිස්සුත් දැන් કૃත්‍රිම පරාගණය කරනවානේ. නමුත් ස්වභාවික වැඩි පිරිසක් කරන්නේ මීමැස්සෝ. ඒතර මීමැස්සා මේ වැඩේ කරපු නිසා තමයි හැම ගහේම පල හටගන්නේ. මීමැස්සා නැති වෙච්ච දාත ගස්වල ගෙඩි හටගන්නේ. මල් පිපෙනවා ගෙඩි නැහැ. අන්න ඒකයි කතන්දරේ. ඒකයි කතන්දරේ. ඔව් කියන්න. සර් දැන් මේ අත්නකොත් මේ පරාගණයට ඇත්තනකොත් මේ අර ඒක නැති වුණත් සර් දැන් අර ක්‍රමවේදත් එක්ක ඒ කියන්නේ යම්තා කියන්නේ පරාගණයට වඩා යන්න බැයිද? ඒ කියන්නේ නව තාක්ෂණික ක්‍රම ඒ කියන්නේ පාටකරෝපණ දැන් මේ විවිධ ගානේ මාදිරි තියෙනනේ. ඔව් ඒවත් එක්ක කරන්න පුළුවන්. එහෙම කරන්න පුළුවන්. එතකොට ඒ කරන કૃතිම ක්‍රියාවලිය ඔයා හිතන්න કૃතිමව පරාගණය කරනවා. કૃතිම ක්‍රියාවලිය ඇතුලේ ඒ કૃතිම මිනිසාට කරන්න පුළුවන් යම්කිසි රිලිජන් එකකට කොටසකට කලාපයකට විතරයි. ස්වභාවිකව මේක කරන්නේ මීමැස්සා. එතකොට මීමැස්සාගේ දුර ප්‍රමාණය කියන එක ඒ අදාළ රිජන් එකට යාලා මීමැස්සෝ ඉන්න ජනපදය අනුව වෙනස් වෙනවා. නමුත් දැන් કૃතිමව අපි මොකක් හරි කරොත් ඒක අර යම්කිසි ලිමිට් එකක් සීමාවක් වලට පත් වෙන්න පුළුවන්. ඒතකොට ඒක මන් දන්නේ නැහැ කොච්චර දුරට සාර්ථකද කියලා. නමුත් මේ මීමැස්සා කරන වැඩි දැන් ඇහුවේ ලහිරු ඇහුවේ මීමැස්සෝ නැති වුණාට මිනිසුන්ට පුළුවන් කෘතිමව පරාගණය කරලා පටක රෝපණය කරලා ඊට පස්සේ ජාන මේකට සම්බන්ධ කරලා ආහාර නිෂ්පාදනය කරන්න. ඒක නෙමෙයිද හරිත විප්ලවය ඇතුලේ ජාන තාක්ෂණය ඇතුලේ මිනිස්සු කරන්නේ. ඒක ඇතුලේ ඒ වැඩේ කරන්නේ මීමැස්සෝ. ඒ කියන්නේ දැන් හරිත විප්ලවයේ ජාන තාක්ෂණය ඇතුලේ දෙමුහුන් සහ මුහුන් කරන එකත් එක්ක බීජ එකට එකතු කරලා අලුත් ශාකයක් හිටෙව්වා. ඒකෙත් මල් පිපිලා පරාගණය වෙන්නේ නැහැ ළමයා કૃතිමව. ඒකට දාගෙන ඉන්නේ මීමැස්සෝ තමයි. පටක රෝපණය කියන එකෙන් පැල හට ගන්න පුළුවන්. හැබැයි ගෙඩි හට ගන්න ඒකේ මල් හටගෙන පරාගණය වෙන්න ඕනේ. එක්ක මිනිස්සු ගිහිල්ලා පරාගණය කරන්න ඕනේ. එහෙම නැත්නම් මීමැස්සෝ එකට දායක වෙන්න ඕනේ. මම කියන එක පැහැදිලිද?
ඔව් සර්. මේ එහෙම පොඩ්ඩක් ඔය මීමැස්ස ගැන ලොකු කතන්දර තියෙනවා මේක කියවලා බලන්න. මේ ඉතින් එයා ඔය මීමැස්ස සහ අලියෝ අතර සම්බන්ධයක් තියෙනවා. මීමැස්සා සහ අලියා. ළමයා අලියෝ බයයි මීමැස්සන්ට. සමහර රටවල් අලි මිනිස් ගැටුම වළක්වන්න අලියෝ ගැවසෙන ප්‍රදේශවල මීමැණි ජනපද හදලා තියෙනවා. විදුලි වැටවල් නැහැ. මීමැසි පාලනය. එතකොට අන්න ඒක එක්තරා ක්‍රමයක්. හොයලා බලන්න ඉන්ටර්නෙට් එකේ ඇති. හොඳයි? සර් කියන්න. මේ සර් අපේ ඔය මේ SFT වල සර් තියෙනවා මේ ඔය මීමැසි පාලනය ගැන තියෙනවා ටික. තියෙනවනේ. ඔව්. ඔව් ඒකේ සර් කියනවා මේ ඔය මේ ඇත්තමකොත් ඔය පරාගණය කරන මීමැස්සෝ ඉන්නේ. ඔව්. ඒකට මේ රැජිනත් එක්ක කියන්නේ මේ ප්‍රජනනයේද යනවලු සර් අහස උඩටම තනි කර. ඒකෙන් පිරිමි මීමැස්සෝ මේ මීමැස්සෝ. ඔව් රැජිනත් එක්ක යනවලු. එතනදි සර් මේ කියන්නේ ඒකට දක්ෂම කෙනාලු එතනට උඩටම යන්නේ. එතන ඉල්ලු මේ එතන මේ කියන්නේ නව පරම්පරාවක් එතන බිහි වෙන්නෙත් එක්ක ඊට පස්සේ අර වැඩ කරන පරාග කරන මීමැස්සෝ ඔක්කොම මැරෙනවලු එතන. ඒ අහසට ගිහිල්ලා උඩට ගිහිල්ලා එතනින් මේ ඊට පස්සේ නව පරම්පරාවකින්ලු පරාගෙන ආයෙ පටන් ගන්නෙ මේ මීමැස්සෝ. හරි. ඒක මේ මං හිතන්නේ තියනවා ඔයාලගේ සබ්ජෙක්ට් එක ඇතුලේ. මේ ඉතින් මීමැස්ස ගැන එන කතන්දර ගොඩක් තියෙනවා පුදුම සතෙක්. මේ හොයලා බලන්න ඉතින් එයාලා එන එකමුතුයි. මීමැසි ජනපදයක් ගත්තාම නමුත් ඒක ඇතුලේ එන තියරිටිකල් සහ හිතන්න ඕන දෙයක් තියෙනවා. මීමැස්සෝ ගැන කතා කරත්. ඒතර මීමැස්සෝ කියන එකේ ඉන්න එක පාලකයයි රැජින. ඒතර ඒක කාන්තාවක් නේ. කාන්තාවක් ඒ වටා වැඩ කරන පිරිසක් ඉන්නවා. ඒක ස්වභාවිකව හරි ඒක එන ඒක කතන්දරයක් ඒක කියන්නත් පුළුවන්. හොඳයි මම ඒක මෙතන කියන්නේ නැහැ. දැන් මට කියන්න ඕනේ මේ මීමැස්සා නැති වුණොත් මෙයා සහ පරිසරය අතර තියෙන අර රිලේෂන්ෂිප් එක අන්තර් සම්බන්ධතාවය මෙතනින් ඡේදනය වෙන්න පුළුවන්. ඒතර අන්න පාරිසරික තුලිතතාවය විද වැටෙනවා. ඔය මං අහලා තියෙනවා සමහර කාලෙට මේ මන් දන්නේ හරියට මේක කියන්න ඔය සීගිරි සිතුවම් සීගිරියේ චිත්‍ර. සීගිරි චිත්‍ර කාලයක් ළමයි මේ කාවෝ අහලා තියෙනවා සත්තු. අන්නේ කාවෝ කෑවලු. මං හරියටම දන්නේ නැහැ. ඒ කතාවක එකයි ලූ කිව්වේ. මේ කාවෝ කෑවලු. ඒ කියන්නේ චිත්‍රේ තැන් තැන් වල අර සායම් නැති වෙලා බොඳ වෙලා යනවා. එහෙම වෙලා තියෙන්නේ හොයලා බලපුවාම ඔය සීගිලි ගලේ තියෙන ළමයි අර බඹර දෙබරනේ. දෙබරවද? අන්න මේ පුරාවිද්‍යාවකින් හරි මොකෙන් හරි කාලයක් ඇවිල්ලා බඹරු කනවනේ හැම වෙලේම දබුල්ලේ සීගිරි වගේ යද්දි මේ ඉතින් ඒවා ගලවලා අයින් කරලා ඒ අයින් කරාට පස්සේ තමයි ඒක දැන් මන් දන්නේ වර්තමානයේ මොනවත් එහෙම තියනවද කියලා. මම නිකන් අහපු කතාවක් මේ කියන්නේ. ඒ කියන්නේ ඒ හැදිලා තියෙන හැම එකක් අතරම සම්බන්ධයක් තියෙනවා. රිලේෂන්ෂිප් එකක් තියෙනවා. ඒ ස්වභාවික රිලේෂන්ෂිප් එක නැති ඒකට තමයි තියෙන්නේ සමතුලිතතාවය. අර මං කිව්වේ ජීව අජෛව අජෛව ජීව මේ සියලුම සංඝටක එකට සම්බන්ධ වෙලා. එකට සම්බන්ධයි. දැන් ඒ නිසානේ ළමයි ගස් ටික කපලා දාපුවාම පායන්නේ නිය ගැති වෙන්නේ. ඒ වගේ දේවල් තියෙනවා ලෝකෙ. මේ අන්න ඒක නැති වෙච්ච දවසට ඒක බිඳ වැටෙන තැන තමයි අපි කියන්නේ පාරිසරික තුලිතතාවය බිඳ වැටෙනවා කියන. දැන් මේකනත් කියන්නේ ඒකයි පරිසර පද්ධතියක ජෛව සංරචක සහ අජෛව සංරචක අතරත් අජෛව සංරචක සහ අජෛව සංරචක අතරත් අර මම පැහැදිලි කරපු එක ඒ අතර අන්තර් සම්බන්ධතාවයක් තියෙනවා. ඒතර ඒක තමයි පාරිසරික තමතු ඒක ඒ කියන්නේ අර අද තිබිලා හෙට ඇති වෙන එකක් නෙමෙයි. අද තිබිලා හෙට ඇති වෙන එකක් නෙමෙයි. දීර්ඝ කාලයක් ඒවා ගනුදෙනු කරලා හොඳ දේ තීරණය වෙලා අපි ඉගෙන ගන්න ඩාවින්ගේ පරිණාමවාදය ඔයගොල්ලෝ හොයලා බලන්න. ඒකේ කියනවානේ මේ මොකක්ද මේ ස්වභාවික වර්ණය. ස්වභාවික වර්ණය අර ජිරාෆ්ගේ කතන්දරය අහලා තියෙනවද? ඩාවින්ගේ මේ පරිණාමවාදී එයා පැහැදිලි කරන එක පොයින්ට් එකක් නේ ස්වභාවික වර්ණය. ඒතොර පරිසර පද්ධතියකට ජීවත් වෙලා උචිතම පැවැත්ම තහවුරු කරගන්නේ තමන්ගේ ඒ පරිසර පද්ධතියේ තියෙන අභියෝගවලට මුහුණ දෙන්න හැඩගැහෙන සතා විතරයිනේ. අපි කියන්නේ තරගය කියලා. තරගයක් ඇති වෙනවා ආහාර කෙරෙහි ජීවීන්. විවිධ තරග ඇති වෙනවා. අන්න ඒ දේවල් මේ හැම එකටම අදාළයි. ඉතින් මෙන්න මේ වගේ දේවල් වල ප්‍රතික්‍රියාවක් විදිහට ප්‍රතිඵලයක් විදිහට තමයි
දීර්ඝකාලීන ප්‍රතිඵලයක රිසල්ට් එකක් විදිහට තමයි. කියන්නේ ක්‍රියාවක රිසල්ට් එකක් විදිහට තමයි මේ පරිසර සමතුලනය, තුලිතතාවය නැත්තම් පරිසර විද්‍යාත්මක තුලනය කියන එක නිර්මාණය වෙලා තියෙන්නේ. ඉතින් ඒක බිඳ හෙලනවා කවුද? කවුද බිඳ හෙලන්නේ? කවුද ළමයි බිඳ හෙලන්නේ? බිඳ හෙලන්නේ මෙන්න ඩයල් එක. කවුද ඩයල් එක? මෙයා තමයි වැඩේ දෙන්නේ. මිනිසා. ඒතර මානව ක්‍රියාකාරකම් මෙයා ගස් ටික කපන. වැලි ගොඩ දාන. ඊට පස්සේ ඉන්න ස්වභාවික සත්තු ටික ඔක්කොම දඩයන් කරගන්න. ඊට පස්සේ තා මොනවද අහිතකර වායුන් පිට කරනවා. කර්මාන්ත ශාලාවල ජලය දූෂණය කරනවා. වායුව දූෂණය කරනවා. රසායනික රසායන ද්‍රව්‍ය එකතු කරනවා. එතන අන්න ඒකත් එක්ක දැන් බලන්නකො ඔය ගමේ ගොඩේ සිතාදී මේ කවුරුත් පාහි ඒක නෙමෙයි මේ ඔය ඉස්සර ඇත්තටම අපේ පැත්තේ වුණත් ළමයි ඔය මේ ඇලවල් වල ස්වභාවික ගලපු දියපහරවල් වල මාර විදිහට ඉස්සු. කියන්නේ මිරිදිය ස්වභාවිකව ඉන්නේ ඉස්සු. ඊට පස්සේ ස්වභාවික ඔය කණයා තාමනුන් දින්නේ අර ලූලා මගුරා වගේ මාළු හිටියා. දැන් උන් නැහැ. උන්ට විච්ච දෙයක් නැහැ. ඔය කීලර දන්නේ නැහැ. ඒතර කෘමිනාශක වල්නාශක පාවිච්චි කිරීම නිසා වෙන අහිතකර ප්‍රතිපාක පරිසරයේ තුලිතතාවය විද වැටෙනවා. ඒතර තව දෙයක් තමයි මේ සැඟවුණු අස්වැන්න කියලා අපි ඉගෙන ගන්නෙ. අපි මේ අහිතකර ප්‍රතිඵල කියලා ඉගෙන ගන්නවා කෘෂිකාර්මික විප්ලවයේ. ජාන තාක්ෂණයේ හරිත විප්ලවයේ අහිතකර ප්‍රතිඵල. මේ ගම්බද ප්‍රදේශවල තියෙන සැඟවුණු අස්වැන්න අහිමි වීම. මොනවද මේ සැඟවුණු අස්වැන්න? ඇයි මේ මොකක්ද මේ ඔය වෙල්වල හැදෙන ඇලවල් අයිනේ හැදෙන ස්වභාවික පලා වර්ග. මොනවද ගොටුකොළ, මුකුණු වෙන්න, ඊට පස්සේ කංකු. මේ දේවල් දැන් නැහැ. ඉතින් මේ පරිසරයේ තියෙන තුලිත බව බිඳ වැටීම. දැන් අපි කතා කරන ප්‍රධාන පාඩමක් දේශගුණ විපර්යාස. දැන් දේශගුණ විපර්යාසය තුළ අපි කතා කරනවා ග්ලෝබල් වර්මින්. ගෝලීය උෂ්ණත්වය ඉහළ යෑම. ඒත් අපි කතා කරනවානේ මේ හරිතාගාර ආචරණය. හරිතාගාර ආචරණය. ඊට පස්සේ ග්ලැසියර් දිය වෙන එක. මෙන්න මේ දේවල් සියල්ලටම හේතු වෙන්නේ මේ පරිසරයේ තුලිතතාවය බිඳ වැටෙන එක. ඒ නිසා ඒක වැදගත් වෙනවා කියලා මෙතන පැහැදිලි කරනවා. භෞම පද්ධති උපපද්ධති වන ශිලාගෝලය, ජලගෝලය සහ වායුගෝලය අජීවී උපපද්ධති වන අතර ජෛවගෝලය තමයි සජීවීව ක්‍රියා කරන්නේ. දැනට රැස් කරගෙන තිබෙන විද්‍යාත්මක තොරතුරු අනුව ජීවය පවතින එකම ග්‍රහලෝකේ. ජෛවගෝලය නිර්මාණය වී ඇත්තේ මේ ජලය, වායුව, ශිලාගෝලය අතර තියෙන අන්තර් සම්බන්ධතාවයත් එක්ක. ඒක තමයි මේ සම්පූර්ණම පාඩම ඇතුලේ අපි විවිධ මේ පොයින්ට් ඔස්සේ සාකච්ඡා කළේ. අජෛවීය ගෝලයේ ක්‍රියාවලිය වන පස, ශිලාගෝලය, වායුව මෙන්න මේ දේවල් මේවා එකට සම්බන්ධයි නේ. දැන් ප්‍රභා සංශ්ලේෂණයේ ක්‍රියාවලිය ගත්තත් මේ සියල්ල එකට සම්බන්ධ වෙලා ක්‍රියාත්මක වෙන්නේ. අපි ගොඩ ඒවට උදාහරණ මේ වෙද්දි කතා කරලා තියෙනවා. ඉතින් ඔව් කියන්න. දැන් මේ ජෛවගෝලයේ ආරක්ෂාවට දැන් අර කියන කර්මාන්ත ශාලා වලින් අර නිකුත් කරන අපරාධ කියන්න පුළුවන් නිසා අපිට. ඔව්. ඒක සර් දැන් මේ ඒක අපි ඒක වෙන්නේ නැති වෙන්න කියනවා. ඒකට උපක්‍රමයක් විදියට ඒ කියන්නේ කර්මාන්ත ශාලාවෙන් පිටවන මේ ද්‍රව්‍ය අර කියනවා මේ පිළිවෙලකට ඒක යවන්න කියලා. හරි. කියන්නේ දැන් සමහර පැත්තේ ඔව් ඒක ගැන සර් පොඩ්ඩක් මට මේ පැහැදිලි නෑ. ඒ කියන්නේ කොහොමද මේ කර්මාන්ත ශාලාවෙන් ඒක පොඩ්ඩක් ඒක ගැන විග්‍රහය නිකන් සාමාන්‍ය හරි. එතකොට දැන් දැනගන්න අපි ඉගෙන ගන්නවානේ ෆැක්ටරිස් වලින් අහිතකර වායුන් පිට වෙනවා කියලා. එයා නිෂ්පාදනය කරන නිෂ්පාදන ක්‍රියාවලියේ ප්‍රතිඵලයක් විදිහට ඒකේ අවුට්පුට් එකක් විදිහට එනවා අහිතකර වායු වර්ග. ඒ වගේම ශබ්දයක් පිට වෙනවා. ශබ්දයක් පිට වෙනවා, අහිතකර රසායනික ද්‍රව්‍යයක් පිට වෙනවා. හොඳද? එකකමයක් තමයි මෙන්න මේ කර්මාන්ත ශාලාවල තියෙනවා මේ වායුන් කෙලින්ම මුදා හරින්නේ නැහැ වායුගෝලයේ. ඔය කාබන් ඩයොක්සයිඩ්, කාබන් මොනොක්සයිඩ් වගේ අහිතකර මීතේන් වගේ රසායනික මූලද්‍රව්‍ය අඩංගු වායුන් වායුගෝලයට කෙලින්ම මුදා හරින්නේ නැහැ. ඒගොල්ලෝ ෆැක්ටරි ඇතුලේ කරන යම්කිසි ක්‍රියාවලියක් කරලා ඒක අර
අපි කියන්නේ පෙරනවා කියලා. යන වායුව යම්කිසි මේ ඕගොල්ලෝ හොයලා බලන්න. හැම පැට්‍රි එකකම තියෙනවා. අර කෙලින්ම එළියට දාන්න නැතිව මම දන්නේ ඒක කොච්චර දුරට ඒගොල්ලෝ කරනවද කියලා. මෙන්න මේ වායුව ඒ අර තියෙන අහිතකර බව පෙරීමක් කරනවා. ඒ කියන්නේ දැන් අපි මෙහෙම හිතුවොත් එහෙම මේකේ වැඩි කාබන් ප්‍රතිශතයක් අරන් යනවා නම් වායුගෝලයට ඒ කාබන් සහිත වායුව අරගෙන ඒක පෙරලා වගේ ඒක කාබන් අර පිට කරන හැම වෙලේම උදාහරණ ප්‍රතිශතය අඩු කරනවා. දැන් හිතන්නකෝ දැන් අපි දුම් පරීක්ෂාව කියලා එකක් කරන්නේ. වාහනවල දුම් පරීක්ෂාව කියලා එකක් ඇවිල්ලා තියෙනවා. ඒතකොට අර දුම් පරීක්ෂණය කරන තැනට ගිහිල්ලා වාහනේ චෙක් කරලා බලනවා මේ පිටවන දුමෙන් අහිතකර කාබන් ප්‍රතිශතයක් පිට වෙනවද කියලා. ඒතකොට එහෙම පිට වෙනවා නම් එතනින් අපිට පුළුවන් ඒ තමන්ගේ වාහනයේ ඒ පිට වෙන්නේ නැති තත්ත්වයට ඒක හදන්න නේ. ඒ මට්ටමට හදන්න කියනවනේ. ඒතර අන්න ඒ වගේ බැටරිය ඇතුලෙන් පිටවන අහිතකර වායුන් ගත්තාම ඒ වගේ අර තියෙන ඒ රසායනික බරපතලකම අඩු කරන්න යම්කිසි විවිධ එකෙත් යම්කිසි ප්‍රොසෙස් එකක් තියෙනවා. ඒ වගේ දේවල් කරනවා. ඒ වගේම දැන් හිතන්නකෝ ඒ ශබ්දය දැන් ගොඩාක් ගාමට් ෆැක්ටරි එක හරි. නැත්නම් ලොකු මැෂින් පාවිච්චි කරන මේවා වල දැන් හිතන්නකෝ වාහන තියෙන්නේ හයිබ්‍රිඩ් වාහන. ඒ වගේම හොඳ මෝටර රටවල ওই සද්ද නැති ඒවා තියෙන්නේ. ඒතර ඒ සද්ද එනවා. හැබැයි ඒක ඇතුලින් පාලනය කරලා නේ. ඇතුලින් මේ සද්දේ ඔක්කොම එළියට එන්නේ නැති විදිහට හදලා තියෙන්නේ. අන්න ඒ වගේ ශබ්ද දූෂණය කරන එක වළක්වනවා. ඊට පස්සේ අහිතකර රසායනික ද්‍රව්‍ය ඊට පස්සේ අපද්‍රව්‍ය බැහැර වෙද්දී ඒවත් අර විවිධ රසායනික ක්‍රමමයි ඒවදී පාවිච්චි කරන්නේ. ඒ කොහොම හරි කරන්න උත්සාහ කළ යුත්තේ සහය කරන්නේ මේ අර තමන්ගේ ප්‍රොඩක්ට් එක නිෂ්පාදනය කරද්දී ඒකෙන් පරිසරයට නිකුත් කරන වායුවක් හෝ ඒවා අපද්‍රව්‍යයක් හෝ ඒවා අපද්‍රියයක් හෝ ඒවා පරිසරයට බැහැර කරන විට ඒ පරිසරයට හානියක් නොවන මට්ටමින් ඒවා ඒ තියෙන අර ප්‍රතිශතයන් හෝ ඒවා ඊට පස්සේ ඒ වගේ තියෙන රසායනික ගුණාංග කාබන් ප්‍රතිශතයන් ඒවා බැටරිය ඇතුලේ කරන ක්‍රියාවලියක් කරහා අඩු කරලා අවම මට්ටමටපත් කළා තමයි පරිසරයට දෙන්නේ. ඒතර ඒක තමයි නැත්තම් බැටරිය වහනවා කියන එක නෙමෙයි. ඒකයි ඔය විවිධ සම්මුතිය ඇති කරගෙන තියෙන අපි මෙන්න මේ නිෂ්පාදන කරන්නේ මේ නිෂ්පාදන ඇසුරින් මෙන්න මේ ප්‍රතිශතයක් වායුගෝලයට මුදා හරින්නේ නැහැ. ඒ වගේ තියෙන ඔය ඕසෝන් වියන සුරැකීමේ වගේ ඒ වගේ නීති රීති තියෙනවා. ඉතින් ඒ වගේ දෙයක් තමයි උතනදී වෙන්නේ. ඒක ගොඩක් වෙලාවට ඒකත් සංකීර්ණ වැඩක්. ඒ පිටවෙන එක කෙලින්ම යවන්න නැතිව. ඒක මේ process එකක් ක්‍රියාවලියක්. ඒක පොඩ්ඩක් හොයලා බලන්න. ෆැක්ටරියක් ඇතුලේ ඒ වගේ දෙයක් කොහොමද වෙන්නේ කියන කතන්දරේ. ඔය වගේ අදහසක් තමයි මට දෙන්න තියෙන්නේ. පැහැදිලිද ලහිරු? ඔව් ඒ කියන්නේ දැන් අපි හිමු මේ ජලයට එහෙම එකතු වෙනවා නම් ඒක මතු පිළ ජලයට බලපාන්නේ ගොඩක් නැත්නම් භූගත ජලයටද ගොඩක් බලපාන්නේ. ඒක මෙහෙමයි. එකතු වෙන රසායනික ද්‍රව්‍ය අණු එක බලපානවානේ දැන්. ඝනකම අණුවනේ දැන් සමහර ඒවා තියෙනවා ගැඹුරට ගලන්නේ නැහැ. ඝනකම අණුව ජලය මත පාවෙනවා. තෙල් දියර ගෑස් වගේ දැන් හිතන්නකෝ අර එක්ස්ප්‍රස් පර්ල් සහ වෙන මොකක් හරි නැවක් පෙරළුනහම මුහුදේ තෙල් තට්ටුවක් තියෙනවනේ දවස් ගාණක් සතියක් පුරාවට. ඒතර ඒ පිටවෙන රසායනික ද්‍රව්‍ය අණුව තමයි ඒක තීරණය වෙන්නේ. ඒක අභ්‍යන්තර ජලයට යනවද කොහොමද ඒක බලපාන්නේ කියන කතන්දරේ. පැහැදිලි නේද? ඔව් හරි සර්. හරි. එතකොට මේ කොහොම හරි මෙන්න මේ පාරිසරික තුලිතතාවය කියලා කියන්නේ ඔන්න ඕකට. ඉතින් මේ ඔය පාරිසරික තුලිතතාවය ගැන සමහර වෙලාවට ප්‍රශ්නයක් එන්න පුළුවන්. මොකක්ද මේ පාරිසරික තුලිතතාවය කියන්නේ? නැත්නම් පරිසර විද්‍යාත්මක තුලිනය නැත්නම් පාරිසරික සමතුලිත බව කියන එකෙන් අදහස් කරන්නේ මොකක්ද? ඒතර ඒක බිඳ වැටෙන්න මිනිස්සු කරන මානව ක්‍රියාකාරකම් මොනවද? ඒ මානව ක්‍රියාකාරකම් නිසා ඒක බිඳ වැටෙන නිසා ඒක වළක්වා ගන්නට ගත යුතු ක්‍රියාමාර්ග පියවර මොනවද? අන්න ඒ වගේ තැනකින් අපෙන් අහන්නත් පුළුවන් ඕනේ නම්. ඒ නිසා ඔයගොල්ලෝ සරලව මතක තියාගන්න ඕන කාරණාවක් පරිසර පද්ධතියක ජෛව සංඝටක අතරත් අජෛව සංඝටක අතරත් ජෛව අජෛව සංඝටක අතරත් ඒවා එකිනෙක එකට ක්‍රියාත්මක වීමෙන් ඒ අන්‍යන සම්බන්ධතාවය තීරණය වන ඒ කියන්නේ ඒ සම්බන්ධතාවය තීරණය වෙන එකට බැඳිච්ච සම්බන්ධතාවයක් තියෙනවා. ඒ සම්බන්ධතාවය තමයි මොකක්ද අපි කියන්නේ? කියන්නේ එකිනෙක පැවැත්ම. ඒ මේක තිබ්බොත් මේක පැවතිනවා. දැන් අර මං කිව්වේ මීමැස්ස හිටියොත් ලෝකේ පවතිනවා. අර කාව කෑවේ නැත්තම් බඹරු ටික ඉන්නවා. ඊට පස්සේ මේ ගස් ටික කපලා දැම්මේ නැත්තම් ඔක්සිජන් නියත ප්‍රමාණය තියෙනවා.
වායුන් වායු ගෝලයට නිකුත් කරේ නැත්නම් කාබන් ප්‍රතිශතය නියතව තියෙනවා. වායුන් වායු ගෝලයට නිකුත් වුනේ නැත්නම් ඕසෝන ස්තරය ඒ විදිහට තියෙනවා. ඒතර අන්න ඒ විදිහට මේක එක දැන් ජීවි සංඝටකයක් තවත් ජීවි සංඝටකයකගේ පැවැත්මට ඒගොල්ලෝ රිලේෂන්ෂිප් එකක් තියෙනවා සම්බන්ධයක්. අජෛව සංඝටකයක් තවත් අජෛව සංඝටකයක පැවැත්මට යාළ අතර අන්තර් සම්බන්ධතාවයක් තියෙනවා. ඊට පස්සේ අජෛව ජෛව අතරත් ඒ වගේ සම්බන්ධතාවයක් තියෙනවා. ඒක කොතන හරි ගැලවුණොත් බිඳලා ගියොත් කැඩිලා ගියොත් අන්න එතන අපි කියන සමතුලිතතාවයේ බිඳ වැටෙනවා කියන. පාරිසරික අසන්තුලනය. අසන්තුලිත බව. ඒ නිසා තමයි පාරිසරික ගැටලු ගොඩක් උද්ගත වෙන්නේ. ගොඩක් උද්ගත වෙන්නේ අන්න ඒ නිසා. ඉතින් ඒවට බලපාන ඔය මං කියපු මිනිස්සු කරන වැඩ. ඒ නිසා ඒවා නොකල පරිසරය ආරක්ෂා කර ගැනීමේ වැඩ කළ යුතු වෙනවා. එහෙමයි ඔන්න ඔතනදී අපිට මේ පාඩමේ අවසානයේවත් නිමාව දකින්න වෙන්නේ. නිමාව දකින්න වෙන්නේ ඔන්න ඔතනදී. හොඳද? මේ හරි. එතකොට දැන් මම පොඩි වෙලාවක් දෙන්නම්. ඔය අපි කතා කරපු භෞම පද්ධතිය ඇතුලේ